හෙලෝ නොවැම්බර් 2025 අවුරුද්ද අවසන් වීමට ඇත්තේ තව මාස දෙකක් වැනි කෙටි කාලයක් පමණයි. මේ වසරේ මාස 10ක් ගෙවා අද දින 11 වෙනි මාසයට පා තැබූ ඔබ සැමගේ සියලු යහපත් බලාපොරොත්තු ඉටු වේවා. පසුගිය මාස 10 පුරාවට සිදු වූ යම් අසතුටුදායක දුක්ඛදායක සිදුවීමක් වේ නම් ඒ සියල්ල අමතක කර හිතේ පිරුණු සතුටින් නැවුම් වූ බලාපොරොත්තු සහිතව මෙම අලුත් මාසය ආරම්භ කරන්න. සෑම විටම යහපතම පතන්න. එවිට ඔබට යහපතක්ම සිදු වේවි. සෑම විටම සතුටින් සිටින්න. සෑම කෙනෙකුටම ආදරය කරුණාව දක්වන්න.